සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද මගේ ප්ලාන්ට් සේල් එකෙන් ඔයාලට ගොඩක් අඩුවට පැළ ටිකක් ගෙන ආවා. අපි බලමු ඉතින් මොනවද කියලා. අංක එකෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේක රුපියල් 100යි. අංක දෙකෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. ඒකත් රුපියල් 100යි. අංක තුනෙන් තියෙන්නේ මෙන්න මේක. මේක රුපියල් 100යි. අංක හතරෙන් තියෙන්නේ මෙන්න මේක. මේකෙන් එක පැළයක් අංක හතරෙන් තියෙන්නේ එක පැළයක් රුපියල් 50යි. අංක පහෙන් තියෙන්නේ මෙන්න මේ ලස්සන මල් පිපෙන මේ පැළේ රුපියල් 100යි අංක පහෙන්. අංක හයෙන් තියෙන්නේ මෙන්න මේක. ඒක රුපියල් 80යි. අංක හතෙන් මෙන්න මේ ප්ලාන්ට් එක, ඒකත් රුපියල් 100යි. අංක අටෙන් තියෙන්නේ මෙන්න මේක රුපියල් 100යි. අංක නවයෙන් තියෙන්නේ මේක, ඒක රුපියල් 50යි. අංක දහයෙන් තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක, ඒක රුපියල් 100යි. අංක එකොළහෙන් තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක, ඒක රුපියල් 50යි. අංක දොළහෙන් තියෙන මේ චීස් ප්ලාන්ට් එක, මේක රුපියල් 200යි. අංක දහතුනෙන් මේ කහ කරඳ පැලේ රුපියල් 200යි. අංක දාහතරෙන් තියෙන මෙන්න මේක, මේ දම් පාට මල් වැලක් හැදෙන එක, මේක රුපියල් 100යි. එතකොට මෙන්න මේක පිලෝ වර්ගය, මේක අංක පහළවෙන් තියෙන රුපියල් 100යි. එතකොට අංක දාසයෙන් තියෙන මෙන්න මේක රුපියල් 200යි. අංක දාහතෙන් තියෙන්නේ මේක, මේ ඇග්ලෝනිමා එක, ඒකත් රුපියල් 100යි. අංක දහඅටෙන් තියෙන්නේ මෙන්න මේක, ඒකත් රුපියල් 200යි. අංක දහනවයෙන් තියෙන්නේ මෙන්න මේක, බලන්න හරි ලස්සනයි, රුපියල් 100යි. අංක විස්සෙන් තියෙන්නේ මෙන්න මේක, මෙන්න මේ පැළය, මේ බලන්න හරි ලස්සනයි කොළේ. මෙන්න මේ පැළයක් රුපියල් 150යි අංක විස්සෙන්. අංක විසි දෙකෙන්, සෝරි, විසි එකෙන් තියෙන මේක මේ බලන්න හරි ලස්සනයි, රුපියල් 200යි. අංක විසි දෙකෙන් තියෙන මෙන්න මේක, මෙන්න මේ ප්ලාන්ට් එක. අංක විසි දෙකෙන් 250යි. අංක විසි තුනෙන් තියෙන මෙන්න මේක, මේ ලස්සන මැද මල් පොකුරක් හැදෙනවා. මේකේ නම් කොළ කැඩුන මගේ අතෙන් මේ මල් පෝච්චියක් වැටිලා. මෙන්න මේ පැළයක් රුපියල් 200යි. එතකොට මෙන්න මේකෙන් අංක විසි හතරෙන් බලන්න හරි ලස්සනයි. මේ එක වැලක් රුපියල් 50කට දෙනවා. අංක විසි හතරෙන් රුපියල් 50යි එක වැලක්. අංක විසිපහෙන් තියෙන මෙන්න මේක, මේක අවුවට හරි ලස්සන රෝස පාට වෙනවා කොළේ, හරි ලස්සනයි. මීටත් වැඩිය තද රෝස පාට වෙනවා. අංක විසිපහෙන් 150යි. අංක විසිහයෙන් මේකනොත් මේ පැළයක් රුපියල් 150යි. එතකොට අංක විසිහතෙන් මේ හොමල මිනා පැළයක් 150යි. අංක විසිඅටෙන් තියෙන මෙන්න මේක. මේක නම් ටිකක් මිලයි. රුපියල් 1000ක් වෙනවා මේක. හරි ලස්සනයි. අංක විසිනමයෙන් තියෙන මෙන්න මේක. බලන්න හරි ලස්සනයි. රුපියල් 150යි පැළය. අංක 30න් තියෙන මෙන්න මේක. මේ පෝතෝස් එක 150යි. අංක 30න් 150යි.. අංක 31න් තියෙන මෙන්න මේක. ඒක රුපියල් 50යි. ඔයාලට ඕන නම් මේව මගෙන් ඉල්ලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය පැළ තමයි අද සේල් එකේ තියෙන්නේ. ඔයාලට ඕන කරන පැළයක් තියෙනම් මට WhatsApp message එකක් දාන්න.